welcome to my channel. අද මම අරගෙන ආවා green peas bite එකක් හදාගන්න විදිහ. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා. මම මුලින්ම pan එක ලිපේ තියා ගන්නවා. ඒකට තෙල් දාලා මම ලුණු ටිකක් දා ගන්නවා. මේ ලුණු ටික හොඳින් රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕන. ඊට පස්සේ මම කරපිංචා ටිකක් දා ගන්නවා. ඒකත් හොඳින් බෙද ගන්නවා. දැන් මම green peas එක දා ගන්නවා. මේවා හොඳින් හොදලා අරගෙන තියෙන්නේ. මෙතන මම අරන් තියනවා ග්‍රෑම් 200ක්. ඒ ටිකත් හොඳින් බෙද ගන්න ඕන. දැන් මේ ටික හොඳින් බැදිලා ඉවරයි. දැන් මම ලුණු ටික දා ගන්නවා. බෙදගත්ත කරපිංචා ටික කෑලි මිරිස් ටිකක් දා ගන්නවා. මිරිස් කුඩු ටිකක්, ලුණු තේ හැඳි කාලක්, දැන් මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. මේ තියෙන්නේ මං හදාගත්ත බයිට් එක. ඉතින් හරිම රසයි. ඕගොල්ලොත් හදලා රස බලන්න. මාව subscribe කරන්න අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නැරඹුවට ගොඩක් ස්තුතියි. සුබ දවසක්.